මෙයාව ගත්තා. එයාව ගත්තා වදින්නේ නේද මේ. ඉතින් එහා පැත්තට කළු පාට පේන්නේ. පළවෙනි ස්පූන් බිල් එකේ දැක්කා. Left left fin කෙරෙන්නේ. ඔව්. ලෙෆ්ට් fin ළඟ. මෙන්න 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 මෙන්න. බුෂ් ලාක්ස් ලා නේ. බුෂ් ලාක් ඔව්. බුෂ් ලාක්. කො? මේ අර අර මැදින් හිටිය කෙනා? ඔව්. මේ දෙන්න නෙමෙයි ඊට මෙහා. එහා පැත්තේ ඉන්නේ. සෑන්ඩ් ටයිගර්ස් ලා ඔයිට ලොකුයි ඈ. කොමන් ටයිගර්ස් නේද? කොමන්ද? ඔව්. කොමන් කොමන් ටයිගර්ස්. උගේ කට්ට කැඩලාද? මේක නෑ හොයාගන්න බෑ. ඒ ගොඩක් බ්‍රීඩින් කලර්ස් වගේ. ඔව්. බොරු කියන්න එපා මල්ලි. ගුටි දෙන්නේ වාට. කිව්වේ බ්‍රීඩින් කලර්ස් නේ. එයා මාස් තමයි. අහන්න. මොකද අර මේ මෙතනින් මේ ඉන්නේ. කහ කහ. ඔරෙන්ජ් එක විතර තියෙනවා මල්ලි. වෙලගා මේ වගේ පේන්නේ අපිට. ඔව්. මේ බල මේ පැත්තට බලමු මේකේ පැටර්න් එක චුට්ටක් වෙනස් ඒක හොයන්න. මෙතන මේ ටේල් එක ගන්න තියෙනවා නේ. මේ ටේල් එක. ඔව් ඒ වෙනුවට තියෙන්නේ. ඔව්. මේ මූ මෙච්චර නෑ නෑ. ඔව්. කලර්ස් අවුල් හැබැයි නේ. ඔරෙන්ජ් නේද ගොඩක්? ටේල් එක පැත්තට. මේ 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 මෙයා ටිකක් එන්හෑන්ස් මෙහෙම කරලා. කහ පාටේ පොම්පඩු. ඔව් මේ බලන්න. ග්‍රීන්. ඔරෙන්ජ් පැත්තට බලන්න. මොකද කරන්නේ? මම ෂේප්ස් ඕකේ හොඳයි. මේ බැක්ග්‍රවුන්ඩ් එක හරියට පේන්නේ නැත්තේ. ඔව් අවුලන්නේ. මේ පින්ක් එක. හරි ගයිඩ් එකක් කරන්න වෙනවා. මේ හරි මෙන්න මුනියා. කරන්න ඕනේ. හොඳ බලය. වෙන වෙන මුනියගෙන් ඉන්නේ. දෙන්නයි හිටියේ ඒක. තලගොයා නේද? මං දන්නේ මෙතන ලොකු පැච් එකක් තියෙනවා. තලගොයෙක් ඉන්නවා. ඒ මේ ෂැඩෝ එක. ආ මේ ඉතින් කළු පැච් එකක් තියෙනවා නේද? ඔව් කළු පැච් එකක් තියෙනවා. ආ යටින් තියෙනවා. තියෙනවා. රම්ප් එක. ගියා. Black feather. මූ ස්කේලි නේ. මූ නෙමෙයි. ඔව් එකම එක්කෙනා ඉන්න බෑනේ නෑ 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 මූ නෙමෙයි. ඌ ඊට වඩා චබ්බි. මහතයි කි හිටියේ. ඒ කියනවා මට ඒක. ඔයා කියන්නේ මයිනද මයිනා නම් නෙමෙයි. සෑන්ඩ් පයිපර්. මං මරා ගන්නවා මේ නිකන් ඉන්න කුරුල්ලෙක් ඈ. ඕපන් බිල්. ඕපන් බිල්. කො. කට ඇදුරලා තියෙන්නේ මොකද? එයා බැක් ලයිට් එක ලස්සනයි. ඌ හරියට දැකලා නෑ මං. ඕපන් බිල්. රොටේ කුරුල්ලෝ වදින්නේ. මට පේන කෙනෙක් නෙවෙයි නේද? පඳුරු ගාව ඈත. ඇවිල්ලා පඳුරු ගොඩේ ඈත. මෙතන? හොනේ, මෙතන. අලු පාට නේ හොඳ අලු පාට. ඔය අතේ අනිත් ගාන වෙන එක බලන් ඉන්න. ඊයෙන් කොනෙත් එක්ක. ඔක ඔහම කඩන්න එපා. එහෙනම් මං කඩින් කඩන්න. මේක එක්කෙනෙකුට. අයියෝ. නැට්ටෝ කන්න ඉතින්. මොනවාද? අම්මලා. ඔව්. දැක්කද? බබල් හරියද? නෑ. ඈ? මේ වෝටර් එකේ ඉන්න කෙනා මේ සෑන්ඩ් පයිපර් මුද්ද. මුද්ද මඩ බඩේ ලස්සනයි හැබැයි. මාර ලස්සනයි. කොච්චර කලින් බඩේ පිප්පුවේ? ඔව් බඩේ. ඔව් මුද්දයන්ගේ තමයි නිකන් කලර්ස් නෝ. කොයි එජ් එකේද? අර එහා පැත්තෙන් එකාද? ඔය අර ළඟම ඉන්නේ මෙතන. අර එහා පැත්තෙන් එක කොතනද? මේ වගේද? අර එහා පැත්තේ. මෙහෙම කළත් දෙව එහෙම. රෙස්ලිං ෆීල්ඩ් එකයි යලෝ හොටල් එකයි කො? එහා පැත්තේ. වම් පැත්තේ පික්නික් එක වම් පැත්තේ බිම නැගලා. සුදු සුදු පැත්තටක් තියෙනවා. ආ රයිට් රයිට් රයිට්. ක්ලියර් එකකින් බලපිය. ඕකෙන් බලලා වැඩක් නෑ. නෑ මේකේ පේනවා. හොඳයි. අන්න නැගිට්ටා. අන්න අන්දසයි. නට කකුල ටිකක් තියෙනවා. මේ මේක වගේ නුවන් වගේ. හරි බේස්. මේ අර අන්න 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 අන්න. මොකද්ද? අර මේ මෙතන රින්ග් එක තියෙන එක්කෙනා. කො? මෙන්න. බ්ලූ එක්කෙනා. කො? මේ මෙන්න මේ කෙලින්. රික්ෂන් මේ කෙලින් බලන්න. මෙන්න මේකත් එන්න මෙහෙමට බලන්න. ඉන්නවා අයියෝ. කවුරු? ආ බ්ලූ එකේ. එන්නේ. මාළ තියෙනවනේ දෙල්ල. ඒ ලිටල් රින්ග් කොහමද? පාර අර මොකද? ඔව් ලස්සනයි නේද? නෑ නෑ ඔතේ. මොකද්ද කියන්නේ ඒකට? හැබැයි නෑ ඈ වගේ කරවුමක් තියෙනවා මෙයාගේ. මොකද්ද කියන්නේ? ශ්‍රීනිකා? මොකද්ද ශ්‍රීනිකා නෑ කියන්නේ? මෙයාගේ හෙවට එක හරවුම තියෙනවා. අර ගියේ බලන්න. Little ring. ඔව් අන්න ගියා. වීඩි. වීඩි? ඇයි බලන්න අර තනි කළු නියම ඔව් අර මේ ලිටල් රින්ග් තමයි. දැක්කම? නෑ ඔව් දැක්කා. දැක්කා. මේ ප්‍රොෆයිල් එකේ ඉතල ලිටල් රින්ග් ද කියලා ඇහුවේ ඒකයි. කොතනද? ඔය අර අර කොහෙද? ඔතන දැන් වල් කෙලින්ම මේ වතුර වතුර වල රින්ග් මේක ඇවිල්ලා තියෙන හැරිලා වගේ. අන්න ඒ තියෙන. හෙවට එක හරවුම තියෙනවා අයියෝ. අනේ මෙතන යලෝ වල දෙන්න. හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ්. කොහෙද කොහෙද කොහෙද? ඉන්නවා ඉන්නවා එතන ඉන්නවා සිල්වර්. ආ. මේ යලෝ වල දෙන්න. ලස්සන පාට වගේ නිකන් දිලිසෙනවා. CIB scarf එකෙන් මේ ඇවිල්ලා ඉන්න පංච එකක් ඇවිල්ලා ෆොටෝ එකක් ගහන්න යන්න කියන්නේ. එහෙම මේ ගන්න බෑ. කැමරා එකෙන් ගහුවම වදින සයිස්. ගිය මාසේ පාරේ හිටියේ නේ අම්මා අර පාර අයිනේ..